Hi guys, අදත් අපි එකතු වෙලා ඉන්නේ liquid show එකත් එක්ක හැම කෙනෙක්ම welcome කියලා පිළිගන්නවා liquid show එකට. ඔයාලට මතක ඇති අපි අන්තිමට හදපු mocktail එක. Kick out කියන mocktail එක තමයි අපි අන්තිමට හැදුවේ. ඒක super refreshing ඒ වගේම super delicious mocktail එකක් තමයි kick out කියන්නේ. ගොඩක් අය මේ වෙද්දි හදලා try කරලා ඇති. ඉතින් එහෙම හදලා නැත්නම් ඔයාලට කියනවා අනිවාර්යෙන් please හදලා try කරලා බලන්න. ඒක superb superb mocktail එකක්. ඒ වගේම තමයි අදත් ඒ වගේම mocktail එකක් අද අපි හදන්න යන්නේ. ලංකාවේ අපිට නිතර දෙවේලේ කිසිම ආයාසයකින් තොරව හොයාගන්න පුළුවන් පළතුරක් තමයි අන්නාසි කියන්නේ. ඒ වගේම තමයි අපේ රටේ හදන අපේම කෝලා එකක් තමයි කික් කෝලා කියන්නේ රුපියල් 120ක් වගේ මුදලකට ලීටරයක්ම අපිට මිලදී ගන්න පුළුවන්. මේ දෙක එකතු කරලා ඒකම තවත් සිම්පල්ම සිම්පල් ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකක් එකතු කරලා තවත් වෙනස්ම විදිය මොක්ටේල් එකක් තමයි අද අපි හදන්න යන්නේ. දැන් අපි බලන්න යන්නේ මේ මොක්ටේල් එක හදා ගන්න ඕනි වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද කියන එක. හරි. අපිට මුලින්ම ඕනි වෙනවා මේ මොක්ටේල් එක හදන්න පයිනැපල්. අපි පයිනැපල් වලින් පයිනැපල් ජූස් තමයි ගන්න. ඊළඟට අපිට ඕනි වෙනවා මේකට ලයිම්. ඒ වගේම තවත් ටිකක් වෙනස්ම විදිහේ ඉන්ග්‍රීඩියන්ට් එකක් අපි මේකට යූස් කරනවා ඒ තමයි යෝගට් ඩ්‍රින්ක්. හරි. අනිවාර්යයෙන්ම ඊළඟට අපිට ඕනි වෙන්නේ කික් කෝලා 1 ලීටර් බෝටල් එකක් තමයි අපි මේ මොක්ටේල් එක හදන්න පාවිච්චි කරගන්න. අන්නාසි සුලබව හොයාගන්න පුළුවන් වුණාට අන්නාසි වල තියෙන හාෂ් ගතියත් එක්ක ගොඩක් දෙනෙක් අන්නාසි ආහාරයට ගැනීමට අකමැත්තක් දක්වනවා. ඉතින් ඒ වගේම තමයි අන්නාසි ආහාරයට ගන්න කැමති කෙනෙකුට වුණත් වෙනස්ම විදිහේ අත්දැකීමක් තමයි අද අපි මේ කික් කෝලාත් එක්ක එකතු කරලා හදන්න යන මොක්ටේල් එකෙන් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. දැන් අපි යන්නේ කොහොමද මේ මොක්ටේල් එක හදන්නේ කියලා බලන්න. කික්කූල එක දැන් අපි හදලා ඉවරයි. ඔයාලා කල්පනා කරන ඇති මොන වගේ ප්ලේව එකක්ද මේ කික්කූල එකේ තියෙන්නේ කියලා. අමතක කරන්න එපා අනිවාර්යෙන් හදලා බලන්න. මම පොඩි හින්ට් එකක් දෙන්නම් ඔයාලට මේකේ ෆ්ලේව එක ගැන. ඒ හින්ට් එකෙන් පස්සේ ඔයාලට අනිවාර්යෙන් මේක හදලා බලන්න හිතේ. අපි මේකට යූස් කරා පයිනැපල්. පයිනැපල් වල තියෙන ගොඩක් ස්වීට් ටේස්ට් එකක්. අපි මේකට යෝගට් එකතු කරපු නිසා මේ පයිනැපල් වල තියෙන හාෂ් ගතිය හොඳටම අඩු වෙලා තියෙන්නේ. ඊට අමතරව අපි මේකට එකතු කරා ලයිම්. ලයිම් වලින් මේකට හොඳ සිට්‍රස් ෆ්ලේව එකක් හම්බ වෙනවා. ඒ වගේම අපි මේකට එකතු කරපු කික් කෝලා නිසා රිෆ්‍රෙෂ්මන්ට් පිසි ගතියක් මේකට එකතු වෙලා තියෙනවා. ඒක නිසා මේක හැම අතින්ම බැලන්ස් ඩ්‍රින්ක් එකක්. හරි. එහෙනම් අදට අපි ගිහිල්ලා ඉන්න ලික්විඩ් ෂෝ එකෙන් තවත් දවසක මේ වගේම රසවත් මොක්ටේල් එකකින් හම්බ වෙන බලාපොරොත්තුෙන් අමතක කරන්න එපා ලික්විඩ් ෂෝ එක subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපිව Instagram, Twitter, TikTok මේ හැම එකේම අපිව follow කරන්න. හරි. පල්ලෙහෙන් අපි link දාලා තියෙනවා. අදට අපි ලික්විඩ් ෂෝ එකෙන් යනවා.